Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට everyday conversations දිනපතා සංවාදයේ යටතේ විවිධ අයට අවවාද දෙන ආකාරය පිළිබඳවයි පැහැදිලි කරලා දෙන්න යන්නේ. අපි ජීවිතයේ වරින් වර අපේ හිතවත් අයට අවවාද කරනවා. ඉතින් අද මේ පාඩමෙන් මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ ඒ වගේ අවවාද කරන ක්‍රම 10ක්. හොඳට මේ ක්‍රම 10 අද පාඩමේ ඉගෙන ගන්න. පාඩම අවසන් වෙනකන් බලන්න. ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලම පාඩම පටන් ගමු. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හොඳයි. Advice අවවාද. Number 1. එහෙනම් ඔයා කැමති දේ කරන්න. Do what you like then. Do what you like then. එහෙනම් ඔයා කැමති දේ කරන්න. දැන් අපි කතා බහේදී කාට හරි කියනවා අවවාදයක් කරන හරි. එහෙනම් ඔයා කැමති දේ කරන්නකෝ. Do what you like then. ඔන්න පළවෙනි එක. හොඳට දැන් අද ඉඳලා මේවා භාවිත කරන්න. Do what you like then. එහෙනම් ඔයා කැමති දේ කරන්න. Number 2. Keep away from me. මාළඟින් අහකට යන්න. මාත් එක්ක ඕවට එන්න එපා. අන්න එහෙම නිකන් තරහෙන් අරුචියෙන් වගේ කියන විදිහට මේ මාත් එක්ක ඕවට එන්න එපා. Keep away from me. මාළඟින් අහකට යන්නකෝ. ඒ අර කියන උච්චාරණ විදිහට අනුව ඒ වගේ අදහසක් තමයි දෙන්නේ. Keep away from me. Keep away from me. ඒතර අපි keep away from me කියලා සාමාන්‍යයෙන් කිව්වොත් මාළඟින් අහකට යන්න. එහෙම නැත්නම් ටිකක් තදින් එක කිව්වොත් keep away from me. මේ මාත් එක්ක ඕවට එන්න එපා. අන්න එහෙම තරහෙන් කිව්වහම ඒ අදහසක් එනවා. Number 3. Take my advice. Take my advice. මං කියන හැටියට කරන්නකෝ. මගේ අවවාදයට කන් දෙන්නකෝ. අන්න take my advice කියන්නේ එනම් මං කියන හැටියට කරන්නකෝ කියනදත් අපි කියනවා take my advice. එහෙම නැත්නම් මගේ අවවාදයට කන් දෙන්නකෝ. take my advice. අන්න එහෙම කියද්දී අපි take my advice කියලා කියනවා. take my advice. Number 4. අපි කෙනෙකුට කියනවා මෙහෙම මොකක් හරි වුණාම forget it. අමතක කරලා දාන්න ඕක. එහෙම නැත්නම් ඒක අමතක කරලා දාන්නනේ. අන්න එහෙම කියද්දි නිකම් මේ වචන දෙක විතරයි බලන්න. forget it. අමතක කරලා දාන්න. ඕක එහෙම නැත්නම් ඕවා ඒක කියලා කියන්නේ අපි එතෙන්ට මොකුත් it කියලා දාන්න අර එකෙන් තමයි කියවෙන්නේ forget it. ඕක අමතක කරලා දාන්නනේ. එහෙම නැත්නම් ඒක අමතක කරලා දාන්න. forget it. Number 5. Take it easy. Take it easy. ගණන් ගන්න එපා. ඕක මොකද්ද කියන අදහස දෙන්න අපි take it easy. දැන් ඔබට මොකක් හරි වුණාම ඔබ ඒක ගැන නිකන් කලකිරිලා වගේ ඉන්නකොට take it easy. ඕක ගණන් ගන්න එපානේ. අන්න එහෙම කියන්න. ඕක මොකද්ද කියලා වගේ කියන්න අපි කියනවා take it easy කියලා. Number 6. We've got to be cautious. අපි ටිකක් පරිස්සම් වෙන්න ඕන. විපරමින් නැත්තම් අපි අමාරුවේ වැටෙයි. දැන් මොකක් හරි දෙයකදී මේ අපි ටිකක් පරිස්සම් වෙන්න ඕන. එහෙම නැත්තම් විපරමින් නැත්තම් අපි අමාරුවේ වැටෙයි. අන්න එවැනි අදහසක් දෙන්න ඉංග්‍රීසියේදී අපි කියනවා we've got to be cautious. We've got to be cautious. අපි ටිකක් පරිස්සම් වෙන්න ඕන කියලා කියන්නේ එහෙමයි. We've got to be cautious. අපි ටිකක් පරිස්සම් වෙන්න ඕන. Number 7. Let's be sensible about it. අපි ඒ ගැන සිහිනුවණින් හිතන්න ඕන. Let's be sensible about it. දැන් මොකක් හරි දෙයක් ගැන සාකච්ඡාවකදී අපිට කියන්න පුළුවන් කෙනෙකුට let's be sensible about it. අපි නිකන් කලබල වෙලා බෑ.
අපි ඒ ගැන සිහිනුවණින් හිතන්න ඕනේ. ඔන්න බලන්න එහෙම කියන හැටි. අපි ඒ ගැන සිහිනුවණින් හිතන්න ඕනේ. Let's be sensible about it. ඒතර මෙතෙන්දී ඔබ සිංහල කෙලින්ම ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න යන්න එපා. මොකද ගොඩක් අයට සිංහලෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න තියෙන ප්‍රශ්නයක් තමයි සිංහල ඒ විදිහටම ඉංග්‍රීසියට දාන. එතකොට ඒක ඉංග්‍රීසි වෙන්නේ නැහැ. ඒකින්ද ඉංග්ලිෂ් අය කියන විදිහත් ඒකට සාපේක්ෂව ඒකට අදාළව සිංහලෙන් කියන විදිහත් තමයි මම මෙතෙන්දී ඔබට උගන්වන්නේ. එතකොට let's be sensible about it කියලා කිව්වම ඕකෙන් අදහස් කරන්නේ ඉංග්‍රීසි අය අපි ඒ ගැන සිහිනුවණින් හිතන්න ඕන කියන එකයි. අපි ඒ ගැන සිහිනුවණින් හිතන්න ඕන. Let's be sensible about it. Number 8. You have to listen to me. You have to listen to me. ඔයා මං කියන දෙයට ඇහුම්කන් දෙන්න ඕන. You have to listen to me. ඔයා මං කියන දෙයට ඇහුම්කන් දෙන්න ඕන. ඒ වෙන මොනවත් කරලා හරියන්නේ නැහැ. ඔන්න හොඳින් මතක තියාගන්න. You have to listen to me. ඔයා මං කියන දෙයට ඇහුම්කන් දෙන්න ඕන. ඒ 8 වෙනි එක. දෙකත් පාඩම් කරගන්න. You have to listen to me. You have to listen to me. ඔයා මං කියන දෙයට ඇහුම්කන් දෙන්න ඕන. Number 9. You don't have to do it. ඔයා ඒක කරන්න ඕනේ නැහැ. You don't have to do it. ඔයා ඒක කරන්න ඕනේ නැහැ. You don't have to do it. ඔයා ඒක කරන්න ඕනේ නැහැ. You don't have to do it. ඒක කරන්න ඕනේ නැහැ කියලා කෙනෙකුට කියන්නත් අපිට බෑ. You don't have to do it කිව්වහම ඒක කරන්න ඕනේ නැහැ කියලා කෙනෙකුට කියන්නත් පුළුවන්. Number 10. We'd better get moving. අපි යන එක තමයි හොඳ. We'd better get moving. අපි යන එක තමයි හොඳ කියලා කියද්දි we'd better get moving. අපි යන එක තමයි හොඳ. කොහේ හරි ඉඳලා දැන් එතන එන පොට හොඳ නෑ. ඒතර අපි කියනවා අපි යන එක තමයි හොඳ. එහෙමනම් අපි කියනවා කොහොමද? We'd better get moving. We'd better get moving. අපි යන එකයි හොඳ කියලා කියනවා. එහෙම නැත්නම් දැන් ඉතින් යන එක තමයි හොඳ කියලා වගේ කියද්දි අපි කියන්නේ මොකද්ද? We'd better get moving. ඉතින් මෙන්න මේ ටික හොඳට පුහුණු වෙන්න භාවිත කරන්න. දැන් සිංහල අර්ථ ටික දන්නවනේ. අපි එක වතාවක් ඉංග්‍රීසියෙන් කියමු මේ ටික. You repeat after me. ඔබ මං කියුවට පසුව අහගෙන ශබ්ද නගා කියවන්න. Do what you like then. Keep away from me. Take my advice. Forget it. Take it easy. We've got to be cautious. Let's be sensible about it. You have to listen to me. You don't have to do it. We'd better get moving. හොඳයි. ඉතින් එහෙමනම් අද දවසේ ඉගෙන ගත්ත දෛනික කතා බහට අවශ්‍ය දිනපතා සංවාදවලට එකතු කරගන්න මේ කෙටි වාක්‍ය 10ක්. ඔබට ඇත්තටම කතා කරද්දී ඉංග්‍රීසි ජාතිකයෝ විදිහටම කතා කරන්න මේවා ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. එහෙමනම් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කළේ නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාලා ඔබේ යහළු යෙහෙලියෝ සමග මේ පාඩම් ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට සමුගන්නවා ආයෙත් දවසක everyday conversations පාඩමත් සමග ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.